1යි. කමින් ෆැෂන් එකෙන් ගන්න ඔබ පුර පුරා බලන් හිටපු ඒ ගවුම ස්ටොක් වෙලා තියෙනවා අපේ. ඒ කියන්නේ ස්ටොක් වෙලා තියෙනවා කියන්නේ ස්ටොක් වෙනවා. තාම පීසස් වල ටිකක් ස්ටොක් වෙලා ඒ ටික ඉවර වුණාම අහපු අයට ඉන්ෆෝම් කරා. මේ වෙනකොට මේ ෆ්‍රොක් එකේ මම ඇඳන් ඉන්න ෆ්‍රොක් එකේ කලින් වීඩියෝස් ටිකක් දාලා තිබ්බ කලර්ස් වල සාමාන්‍යයෙන් ළමයි දැන් මේ මම ඇඳන් ඉන්න කලර් එකෙන් ගවුම් ගොඩක් නෑ. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එකේ තියෙන ඒවා සමහර අයට පුළුවන් ස්ක්‍රීන්ෂොට් ගහලා දාන්න. පළවෙනි අය එක්කෙනා, ඒ කියන්නේ ගන්න පුළුවන් එක්කෙනා ගනී, අනිත් අයට වීඩියෝ කෝල් එක දීලා තමයි බලලා ගන්න වෙන්නේ. ගොඩක් ගවුම් නෑ ළමයි. සාමාන්‍යයෙන් තියෙන ක්වොන්ටිටි 100ක් වගේ. ඉතින් ඉක්මන් කරන්න. ඔයාලට මේ චාන්ස් එක. ගිය පාරත් අපි ගෙන ආපු ඒ ගවුම් ඉක්මනටම සෝල්ඩ් අවුට් වුණා. ඉතින් දැන් අපි මෙන්න රීස්ටොක් කරලා තියෙනවා. තව ස්ටොක් වෙනවා. මේවා විතරක් නෙමෙයි තව ස්ටොක් වෙනවා ළමයි. මේවා මම දැන් ඉන්නේ Italian crush polo crush material වලින් තියෙන මේ ෆ්‍රොක් එක, V shape frock එක. ඔයගොල්ලෝ මේ ෆ්‍රොක් එක දකිනවා නම් කියන්න කැමති නම් අපේ WhatsApp number එකට එන්න ඇවිල්ලා කතා කරලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා හරි ඒ කලර් එක කැමති කලර් එක පෙන්නලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මේකෙන් දෙන්න කියලා ඉල්ලන්න. දැන් මං වීඩියෝ එකේ කලර්ස් ටිකක් පෙන්නගෙන යන්නම්. පැහැදිලි කිරීම එක අපරාධ කරුවොත් නැත්නම් කතා කරන වෙලාවේ ඔයගොල්ලන්ට වීඩියෝ එකේ පෙන්නන්න පුළුවන් කොහොමද තියාගෙන. ඉතින් ළමයි මෙහෙමයි මේ ෆ්‍රොක් එක ඇවිල්ලා large and XL size තමයි අපේ එන්නේ. සාමාන්‍යයෙන් large එක මං වගේ කෙනෙක් වෙනකන් අඳින්න පුළුවන්. මේ මම ඇඳන් ඉන්නේ large එක. ඉතින් මීඩියම් ලාජ් වගේ කෙනෙක්ට අඳින්න පුළුවන්. මේක මෙතන ඉලාස්ටික් බෑන්ඩ් එක තියෙන නිසා. ඉතින් මේක ෆ්‍රී සයිස් ෆ්‍රොක් එකක් මේකත් ලාජ් එක සාමාන්‍ය මීඩියම් ලාජ් අයට අඳින්න පුළුවන්. මේක XL එකක් තියෙනවා ළමයි. මම XL එක තාම ස්ටොක් වෙලා නැහැ. ඒක දැනුවත් කරන්න ඕනේ. මේකේ උස අඟල් 46ක් තියෙනවා. ඉතින් මේක පෝලෝ ක්‍රෂ් මැටීරියල් එකෙන් එන්නේ විස්කෝස් මැටීරියල් එකෙන් ටිකක් තියෙනවා. තාම ස්ටොක් නෑ හැබැයි ඒකෙන් නම්. මම මේ පෙන්වන ඩිසයින්ස් වලින් ඔයාලට දැනට ලාජ් එකෙන් ගන්න පුළුවන්. ආයේ XL එකෙන් ගන්න බලාපොරොත්තු වෙනවා නම් පොඩ්ඩක් සැටර්ඩේ වගේ වෙනකන් ඉන්න වෙනවා. ඒ කියන්නේ සෙනසුරාදා වගේ වෙනකන් ඉන්න වෙනවා. XL size වලට ඕන නම් මේ වයින්ම එනවා XL එකක්. ඉතින් මේ වගේ ලස්සන කලර්ස් වලින් ඔයාලට මේ පාර V shape එක ගන්න පුළුවන්. පරක්කු වෙච්ච අයට ඕඩර් එකක් දාගන්න බැරි වෙච්ච අයට මේ චාන්ස් එක. මිලේ වෙනසක් නැහැ. මිල ඇවිල්ලා එකක් ගන්නවා නම් ඔන්න අපේ ඔෆර් ප්‍රයිස් එක මම කියන්නේ 1500යි. ඩෙලිවරි ෆ්‍රී. ලස්සනයි ඩියර් මේවා ඇඳහම. ඒ කියන්නේ මම ඇඳපු ෆිට් ඔන් කරපු වීඩියෝස් ටිකක් දාලා තියෙන්නේ. ගොඩ ගොඩ නෑ. ඒ නිසා චාන්ස් එක තියෙන කෙනාට තමයි හම්බ වෙන්නේ කලර් එක. කෑලි 100ක් වගේ තියෙන ක්‍රිස්මස් එකකට හරි අඳින්න හරි ඔයාලට ගන්න පුළුවන්. ෆිට් ඔන් කරන්න හරි කොහෙට හරි යන්න අඩුවෙන් ගන්න පුළුවන්. ගෙදර ඉඳන් බිස්නස් එකක් කරන්න හරි. ඔන්ලයින් පේජ් එකක් කරන්න තමයි මේවා අරගෙන ගෙදර ඉඳන් දැන් මේ දවස්වල රැකී රක්ෂා වලට යන්න ගොඩක් අයට අමාරුයි. ඉතින් මේ කුරියර් කරගෙන ඒ දේ පොඩි බිස්නස් එකක් තමන්ගේම හරි කරන එක ඔයගොල්ලන්ට වාසිදායකයි කියලා හිතෙයි. මොකද මේ ඇඳුම් ඔයගොල්ලෝ හිතනවට වඩා අඩුම මුදලට තමයි අපි දෙන්නේ. සාමාන්‍ය ඔයාලට රෙදි අරගෙන මහන්නවත් බෑ. ඒ වගේ ගානකට. ඉතින් 1500කට එක ගවුමක් ගන්නවා කියන්නේ ළමයි හරිම චාන්ස් එකක්. මේක විකුණන්න පුළුවන් ළමයි 2000 ගානට ඔන්ලයින් පේජස් වල සේල් කරනවා. මම දැකලා තියෙනවා මේක පොඩි වෙනස්කම් ටිකක් ඇවිල්ලා 2000 ගානට සේල් කරන එකක්. මම මේක ගහන්න බලාපොරොත්තු වෙන් ඉන්නා. ඒක නම් ඒනට මං ඒක තාම ඇහුවේ නෑ. ඒනට ඔයාලට මේක අපේ ස්ටෝර් එකෙන් ගන්න පුළුවන්. මොකද දැන් මේ අප්‍රේල් අවුරුද්ද එන්නේ සිංහල දෙමළ අලුත් අවුරුද්ද. ඉතින් ඒකට අලුතෙන් ඇඳුමක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ බිරිඳට ඇඳුමක් අරන් දෙන්න, ඔයාගේ අම්මට ඇඳුමක් අරන් දෙන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ නංගිට, අක්කට, අම්මට ගිෆ්ට් එකක් අරන් දෙන්න බලාපොරොත්තු වෙනවා නම් මේ වගේ හොඳ චාම් ෆ්‍රොක් එකක් අරන් දෙන්න පුළුවන්. ඒ කියන්නේ අත නිදුහත් වෙනවා ටිකක්. ඒ කියන්නේ ළමයි උරපටි එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ කලර්ස් ටිකකින් ගන්න ලස්සන ෆ්‍රොක්ස් ටිකක්. ඒ කියන්නේ දැනට ස්ටොක්ස් තියෙන මෙච්චරයි මම කියන්නේ. තව ස්ටොක් වෙනවා. ඒවා කලර්ස් ඩිසයින්ස් බලන්න නම් ඔයාලට කෝල් එකකින්ම තමයි බලන්න වෙන්නේ. මේකට කියන්නේ අපි V shape frock එක. ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා දාන්න පුළුවන්. මෙතන කැමති කලර් එකක් තියෙනවා නම් ඔයාලා ගන්න කැමති වෙනවා. ලාජ් සයිස් එක විතරයි දැනට තියෙන්නේ. XL එක සාමාන්‍යයෙන් පපුව වට ප්‍රමාණය. පපුව වට ප්‍රමාණය සාමාන්‍යයෙන් 46 වගේ වෙනකන් අඳින්න පුළුවන් මේ ෆ්‍රොක් එකේ. ඉතින් ඉක්මන් කරන්න. ඉක්මන් කරන කෙනාට තමයි චාන්ස් එක. ගොඩක් අය මගෙන් මැසේජ් එක අහනවා, අහනවා, අහනවා. ඔන්න ඉතින් මං ස්ටොක් කරා. ගන්න බැරි වෙච්ච කෙනාටයි චාන්ස් එක අරගන්න. අපෙන් මේ ෆ්‍රොක් එක කොහෙවත් නැති වෙලට තමයි හම්බ වෙන්නේ. හෝල්සේල් ප්‍රයිස් එක දැනගන්න ඕන නම් එන්න WhatsApp එකට. ඉතින් මේක මේ වගේ මිලකට මේ වගේ හොඳ මැටීරියල් එකක් විස්කෝස් මැටීරියල් නෙමෙයි ළමයි. පෝලෝ ක්‍රෂ්, ඉතාලියන් ක්‍රෂ්. ඒ වගේ හොඳ මැටීරියල් එකකින් එන්නේ හරිම ෆිනිෂින් මේකක් තියෙනවා ඔලොක් කරලා මහලා. එතකොට මේ වාටි වුණත් ගහලා ලස්සනයි. මේ අපේ මහන අය මහන ගමන් ඉන්නේ. ඉක්මන් කරන්න අලුත් අවුරුද්දට කලින් අරගෙන බිස්නස් එකක් පටන් ගන්න. ඔයාලට පුංචියට පටන් ගන්න ආසාවක් තියෙනවා නම් මේකෙන් ගවුම් පහක් අරගෙන සේල් කරලා බලන්න. ඔයාලට රුපියල් 500ක් වගේ ඉතින් මේකෙන් නම් තියාගන්න ලාභ වුණත් තියාගෙන විකුණන්න පුළුවන්. මොකද මේව හොඳ වගේ හොඳ ගවුමක් ෂොප් එකකින් ගන්න යනවා නම් ලොකු ගාණක් වෙන නිසා ඔයාලට චාන්ස් එකක් මේක. මග අරගන්න එපා. අපේ තව ෆ්‍රොක්ස් ස්ටොක් වෙනවා තමයි අලුත් අලුත් ඩිසයින්ස් වලින්. ඉතින් මේකෙන් ගන්න බලාපොරොත්තු වෙන අයට ඔන්න මම ගෙනාවා. මේකෙත් XL size එක සෙනසුරාදා වෙද්දි ස්ටොක් වෙනවා. ඉතින් එතකන් XL ගන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් ඉන්නවා නම් රැඳිලා ඉන්න අපිත් එක්ක ගොඩක් වෙලාවට කතා කරන්න වෙන්නේ නැහැ. බිසි මම මේ දවස් ටිකේ අපේ සීසන් නිසා. ඔයාලට මට කියන්න බැරි වුණා ළමයි.. මේ වෙනකොට අපේ ස්ටොක් එකේ අර මම සාම්පල් ඩිසයින් එකක් පෙන්නුවා අලිය ගවුම් කෆ්ටාන් එකේ. හරිද? කෆ්ටාන් එකේ අලිය ගවුමට පස්සේ අන්තිමටම පෙන්නුවා ගින්දර වගේ ලස්සන පාටක් තියෙන බතික් එකකින් කොහෙන්වත් ගන්න හම්බ වෙන්නේ නැහැ කියලා. ඒකත් ස්ටොක් වෙන ගමන් ඉන්නේ මට වීඩියෝ කරන්න වෙලාවක් හිටින්නේ නෑ. දන්න අය කෝල් අරගෙන අර ගන්නවා. කෑලි 100 150 එහෙම ඔඩර්ස් දාන අය ඉන්නවා. ඉතින් මගෙන් ගන්න අය දන්නේ නැතිද? ගත්ත අය ඒක කමෙන්ට් එකක් දාන්න දැනගන්න කට්ටියට කොහොමද කියලා ඒක උණු කැවුම් වගේ යනවා. මටවත් වීඩියෝ එකක් දාන්න ඉතුරු වෙන්නේ නෑ. ඉතින් මං වීඩියෝ එකක් දාලා ඕගොල්ලන්ට පෙන්නලා විකුණන්න එකක් නෑ මට. අලිය වගේම ඒ ඩිසයින් එකක් කෆ්ටාන් එකේ එනවා. බස් සයිස් එක හැබැයි 40න් අඩු එක තමයි එන්නේ. 45ට අඩු කිහිපයකුත් දැන් තියෙනවා ස්ටොක් වෙලා. ඉතින් ඔයගොල්ලෝ ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් මහත කෙනෙක් සෑල්ලුවට ගෙදරට අඳින්න බිස්නස් එකට හරි එන්න අපේ WhatsApp එකට නයිටි ගන්න පුළුවන්, කෆ්ටාන් ගන්න පුළුවන්. ඒ වගේම ළමයි දිග මල් කලිසම් විතරයි මේ වෙනකොට ගන්න පුළුවන් හැකියාවක් තියෙන. ඉරි කලිසම් ඉවරයි. තනි පාට වල කළු පමණයි තියෙන්නේ. ඒ වගේම ආයෙ ඔයාලට කියන්න තියෙන්නේ මීඩියම් සයිස් කියුලට් සහ ලාජ් සයිස් කියුලට් මේ වෙනකොට ස්ටොක් ඉවර වෙමින් යනවා. ඒ හින්දා ඉක්මනට ඔයගොල්ලන්ගේ ස්ටොක් මොකද ඒකට කියන්නේ? ඔයගොල්ලෝ ඉක්මනටම හැකි තාක් ඉක්මනට කතා කරලා ඕඩර් එකක් දාගන්න බලන්න. ඔයගොල්ලෝ ප්ලේස් කරලා තියාගන්න. මොකද ඔයගොල්ලෝ මට කෝල් එකක් අරගෙන කලර්ස් පෙන්නන්න බැරි වුණත් පොඩ්ඩක් රැඳිලා ඉන්න. මම ඇත්තටම බිසි කියන්නේ මම මේව මහන විදිය, මහන අයව කපන තැන් හැම දෙයක්ම කන්ටැක්ට් කරගන්න ඕනේ. බිසි එකත් එක්ක තමයි මේ ඔක්කොම රන් කරන්නේ. ඉතින් කනගාටුවෙන් වුණත් මම කියනවා සමා වෙන්න වේටින් ලිස්ට් එකේ ඉන්නවා නම් මම පුළුවන් ඉක්මනට ඔයගොල්ලන්ට ඕඩර් එකක් දාලා දෙනවා. 90 කෆ්ටාන් ගවුම් දිග මල් කලිසම් කියුලට් ගන්න බලාපොරොත්තු වෙනවා නම් 90 සමග එන්න අපේ ස්ටෝර් එකට ලස්සන කලර්ස් වලින් ගන්න පුළුවන් ළමයි වීඩියෝ කෝල් එකක් දීලා බලලා ගන්න පුළුවන්. නැත්තම් ෆොටෝස් නම් ඉල්ලන්න එපා. කරුණාවෙන් කියන්න මට හැමදාම කියන්න බෑ. ෆොටෝස් කරන්නේ නැහැ. වීඩියෝ කෝල් විතරයි. නැත්තම් ඔයාලට පුළුවන් මේ වගේ කලර්ස් වලින් මැච් කරලා දාන්න කියලා මැසේජ් එකක් දාන්න. මෙන්න මේ අයිටම් වලින් මෙච්චර මෙච්චර ප්‍රමාණයෙන් ඕනේ කියලා ටෝටල් එකක් දානවා. තෝරලා ගන්න අයත් ඉන්නවා. පොඩි ඔඩර් එකකින් ඔයා ආපහු කරනවා නෙමෙයි ළමයි මට වෙලාව නැතිකම නිසා තමයි කෝල් ගැන නෙම පරක්කු වෙන්නේ. සාමාන්‍යයෙන් අර ඔඩර් එක දැන් ඔයා හිතනවා මේ පාට වලින් නම් දාන්න ලස්සන කලර්ස් වලින් දාන්න. එහෙම කියලා ඔඩර්ස් දානවනේ කට්ටිය. ඉතින් ඒ ඔඩර්ස් ටික ඉක්මනටම පැක් කරලා යවනවා. අනිත් ඒවා කෝල් ටික ගන්න පොඩ්ඩක් රැඳිලා ඉන්නවා. ඒ කියන්නේ දැන් මම මේක පැක් කරන්න ඕනේ ප්‍රොසෙස් එක කුරියර් එකට බාර දුන්නාට පස්සේ එතන ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ ප්‍රොසෙස් ටික කරනකොට මට පැය 24ක් මදි. ඉතින් මම රැ වෙනකන් ඇහැරගෙන වැඩ කරනවා. මට නිදා ගන්නත් නෑ. සමහර වෙලාවට ගෙදරට එනවා කට්ටිය. ඉතින් ඒතකොට උදේ නැගිටින්න වෙනවා. ඒවත් එක්ක මට නින්දක්වත් නෑ හරියට මම මේ දවස් ටිකේ. සමා වෙන්න කෝල් ගන්න බැරි වෙච්ච අයට එන්න අපේ ස්ටෝර් එකේ මේ අලුත් මම අලුතෙන් ගෙනපු මේ V shape ගවුමේ ඔන්න ලාජ් ටික ස්ටොක් වෙලා තියෙනවා. XL ටිකත් ස්ටොක් වෙනවා මේ වයින්ම. ඉතින් ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔන්න සෙනසුරාදා වෙද්දි XL ටික එනවා. ඉතින් XL ටික එනකන් ලාජ් ටික ගන්න නැතුව ඉන්න හදන්න එපා. මොකද XL ටික එනකොට ලාජ් ටික නැති වෙන්න පුළුවන්. මොකද මේ ගවුම ගත්ත අය දන්නා මාර ඉක්මනට මේක සේල් වෙච්ච එකක්. ඉවරත් වුණා ඒ විදිහටම. ඉතින් එන්න අපේ ස්ටෝර් එකට 1500ක් විතරයි මේක වෙන්නේ. ඩෙලිවරි ෆ්‍රී. ඔයාගේ පාටි එකට උනත් මේක අරගෙන යන්න හරි වැදගත් පාට එක තමයි. මහත කෙනෙක් වුණත් කෙට්ටුවට පේන මැජික් එක. ඇත්තම කතාව මහත කෙනෙක් වුණත් කෙට්ටුවට පේනවා එච්චරට මැජික් එකක්. මේක මගේ ඇඟ වුණත් ලොකු හැඩයක් නෑ. ඒ වුණාට මම මේ ගවුම ඇඳහම මාර හැඩයි, මාර කෙට්ටුයි. ඉතින් එන්න මම ඔයගොල්ලන්ට ආදරෙන් කියනවා එන්න මගෙත් එක්ක එකතු වෙන්න. මේ වගේ ලස්සන පාටකින් ඉතාලියන් ක්‍රෂ් කල් පවතින රෙද්දක් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් මේ V shape ගවුම මෙන්න කලර්ස් ටික ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා දාන්න. තිබ්බේ නැත්තම් ඔයාලට පුළුවන් කෝල් එකක් දීලා බලලා අරගන්න. ඒ කියන්නේ ඔයාලටම පේනවා මෙතන මේ ටික බලනකොට එක පාටකින් ගොඩක් නැහැ. ඉතින් මැහෙන මැහෙන විදිහට තමයි සේල් එක වෙන්නේ. ඉක්මන් කරන්න. ඉක්මන් කරන එක තමයි චාන්ස් එක. කෝල් එකක් දීලා තමයි ගන්න වෙන්නේ. මම කෝල් කර, ඒ කියන්නේ කෝල් ගහ වද දෙන්න එපා. මම කෝල් එකක් ගන්නම් කියලා කිව්වත් ඒක ගන්නම්. සමහර වෙලාවට මම කෝල් ගන්න නැතිව ඉන්න වෙලාවල් තියෙනවා. දවස මට මදි වෙලා. පහුවදා හරි මම ගන්නවා. ඉතින් එන්න මං ඔයාලටත් ආදරේ, ඔයාලා මටත් ආදරේ. ඉතින් මගේ ස්ටෝර් එක ඉක්මනට ඉක්මනට මෙච්චර නෝ විකිණෙන්නේ ඔයගොල්ලෝ නිසා. ඉතින් මං ඔයගොල්ලන්ට හද පිරි ආදරය පුද කරනවා. මං වගේම මගෙන් අරගෙන බිස්නස් එකක් කරගෙන දැන් මේ පාර ව්‍යාපාර දියුණු කරගෙන ඉන්න කට්ටිය මම ගොඩක් දැකලා. ඉතින් ඔයගොල්ලෝ ගැන මට හරිම සතුටුයි. ඔයගොල්ලන්ගේ ව්‍යාපාර දිනෙන් දින දියුණුවට පත් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. සිල්ලර මිල ගැන ඔයගොල්ලෝ පොඩ්ඩක් අහන් ඉන්න එපා ළමයි. අර සාමාන්‍යයෙන් කෆ්ටාන් ගවුමක් හරි අත් නැති ගවුමක් නයිටියක් සිල්ලර දිග කලිසමක් සිල්ලර ගන්න එක ඔයගොල්ලන්ට පාඩුයි. ඒකට හේතුව තමයි දැන් ඔයා එක ගවුමක් 450ක් සෝරි නයිටි ගවුමක් 450ක් දීලා ගන්නවා කියලා හිතන්නකෝ සිල්ලර විදියට. ඉතින් 450ක් දීලා ඔයා එක ගවුම නයිටියක් ඕඩර් කරනවා 450යි ඩෙලිවරි චාර්ජ් එක 450යි නයිටියම 900ක. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ අහල පහල ඔය වගේ පොඩියට බිස්නස් කරන කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලෝ වැඩි ගාණට විකුණන්නේ නැහැ. ඒගොල්ලෝ ඕන නම් 900ක් වෙන්නේ නැහැ නයිටියක් කොහොමත් ඒක වගේ. ඔය ඉතින් අඩු මුදලට ඔයගොල්ලන්ට බලලා අරගන්න පුළුවන්. සිල්ලර ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඒක කරන්න එපා. එක්ක ඔයාලා කීප දෙනෙක් එකතු වෙලා එහෙම ඕඩර් එකක් දාන්න බලාපොරොත්තු වෙනවා නම් එහෙම ඕඩර් එකක් දාන්න. ඉතින් සිල්ලර නම් ගන්න එක ඇත්තටම පාඩුයි. ඔයගොල්ලෝ ගැන හිතලා කියන්නේ මට එහෙම කරන්න පුළුවන්. ඒ වුණාට මං ඒක කරන්න කැමති නැහැ. ඉතින් ව්‍යාපාරයක් කරන්න. තොග ගන්න බලාපොරොත්තු වෙනවා නම් එන්න ඉක්මනට අපේ ස්ටෝර් එකට. වැඩි දවසක් නෑ. ඉක්මන් කරන්න, ඉක්මන් කරන්න, ඉක්මන් කරන්න, ඉක්මන් කරන්න. මං එහෙනම් යනවා. ඔයගොල්ලන්ට සුබ රාත්‍රියක් වේවා. ඊළඟ අලුත් ගවුම් අප්ඩේට් එක මම අරන් එන්නම් හෙට හෝ අනිද්දා. ඉක්මනට මේ ටික ඉවර කරන්න. ඒ හින්දා ලාජ් එක විතරයි දැනට ස්ටොක් එකේ තියෙන. XL එකක් තියෙනවා. ඒක ගන්නත් බලාපොරොත්තු වෙන් ඉන්න. 1500ක් විතරයි ඩෙලිවරි ෆ්‍රී. හෝල්සේල් ප්‍රයිස් ගන්න ඕන දැනගන්න ඕන නම් එන්න අපේ ඉන්බොක්ස් එකට, WhatsApp එකට ඇවිල්ලා ඉක්මනට ප්ලේස් කරගන්න ඕනේ. මං යනවා. ඔයගොල්ලන්ට සුබ රාත්‍රියක් වේවා..